හයි හයි, කොහොමද ඔයාලට? දැන් තමයි වටලප්පන් ඔක්කොම ඩෙලිවරි වලට කුරියර් සර්විස් එකට බාර දුන්නේ. පේනවනේ කාලගුණයත් සීතල කාලගුණයත් උදේ ඉඳලා වැස්ස. ඉතින් මේ වැස්සේ මට හිතුණා මේ සීතල කාලගුණේ මට ආස දෙයක් හදාගෙන කන්න. ඒ හින්දා එන්නකෝ යන්න අද මම මොනවද ඉව්වේ කියලා බලන්න. දැන් නම් වෙලාව 3ක් පහු වෙලා. එන්නකෝ. සුදු බත් දුම් දානවා දැන් ඉන්නේ. පපඩම්. කොහොමද මේ තමයි කරවල හොද්ද. අල දාලා තක්කාලි දාලා කරවල දාලා හදපු හොද්ද. ඊට පස්සේ සම්බෝල. පොල් සම්බෝල. මේ වෙලාවට මේ කෑම එක නම් දිව්‍ය භෝජන පරාදයි කියන්නේ ඒකනේ. තමන් ආස දෙයක් ඒ වෙලේ හදාගෙන කන්න පුළුවන් නම් ඒක කොච්චර තරම් දෙයක්ද?.